රූපවාහිනී හෝ ගුවන් විදුලි මාධ්‍ය වේවා, විවෘත වේදිකාව වේවා, එහෙමත් නැත්නම් සමාජ මාධ්‍ය වේවා, හොඳ සන්නිවේදකයෙක් වෙන්න හීන දකින ඔයා වෙනුවෙන්මයි මේ පණිවිඩය. ඔයාගේ කටහඬ තවත් සුසර කරගෙන, ඔයාගේ හැකියාව කුසලතාව තව තවත් වැඩි දියුණු කරගෙන විශිෂ්ට සන්නිවේදකයෙක් විදියට ඔයාට මේ ක්ෂේත්‍රයට එන්න අවශ්‍ය කරන හොඳම පසුබිම හංවැල්ල විෂුවල් ලයින් විසින් දැන් සකස් කරලායි තියෙන්නේ. ප්‍රවෘත්ති ඉදිරිපත් කිරීම, වැඩසටහන් ඉදිරිපත් කිරීම, පසුබිම් කථනය, විවෘත වේදිකාවක් මත සන්නිවේදනය විතරක් නෙවෙයි, හඬ කැවීම වගේ ක්ෂේත්‍රයට අදාළ හැම පැත්තක්ම ආවරණය වෙන විදියට මේ පාඨමාලාව නිර්මාණය කරලා තියෙනවා. මේකේ තියෙන තවත් සුවිශේෂීම දෙයක් තමයි දැනට ක්ෂේත්‍රයේ ඉන්න ප්‍රවීණයන් වෙතින් ඔයාට ගුරුහරුකම් ලබා ගැනීමට ඉඩ හදලා දීලා තියෙන එක. අප්‍රේල් මස ආරම්භ වෙන නවතම කණ්ඩායම සඳහා බඳවා ගැනීම දැන් ආරම්භ වෙලයි තියෙන්නේ. හැබැයි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවස්ථාව ලැබෙන්නේ සීමිත පිරිසකට විතරයි. ඒ නිසා මේ දැන්ම පහත දුරකථන අංක ඔස්සේ මීළඟ කණ්ඩායම තුළ ඔබේ ස්ථානය වෙන් කරවා ගන්න. ඉදිරි දශකයේ ලංකාවේ හොඳම සන්නිවේදකයා ඔයා වෙන්න පුළුවන්.